Yo, welcome back guys to the video කරන් ආව අපේ ටෙස්ට් ෆ්ලිප් YouTube channel එකෙන්. ඉතින් මම කලින් වීඩියෝ එකක් දැම්මා කොහොමද රුපියල් 3 AliExpress එකෙන් item එකක් order කරගන්න කියලා. ඉතින් අද වෙනකොට ඒ කියන්නේ මීට සති දෙකකට වගේ කලින් මට මේ order එක ආවා. ඉතින් අද මම කරන්නේ ඒ order එක unbox කරන්න යන්නේ. ඉතින් වැඩි කතාවක් නැහැ guys. අපි ඉක්මනට ගිහින් බලමු වීඩියෝ එකට. ඉතින් වීඩියෝ එකට යන්න කලින් ඔයා අනිවාර්යෙන්ම you know what to do subscribe කරලා නැත්නම් subscribe කරලා තියාගන්න bell icon එක ඔබන්න අමතක කරන්න එපා නැත්නම් notification එක එන්නේ නැහැ මචං. එතකොට වීඩියෝ එක දාලා පස්සේ තමයි notification එක එන්නේ. ඒක නිසා ඔයාට අර bell එක ඔබන්න වෙනවා. මේ bell එක තියෙන වීඩියෝට නෙමෙයි මචං. මෙච්චර මේ YouTube කරනුන් එක කට කැදෙනකන් bell එක ඔබන්න කියන්නේ වීඩියෝට නෙමෙයි මචං. ඒක තේරුණා. වීඩියෝ එක දාපු ගාම බලන්න පුළුවන් වෙන්නේ අර මේක වේපුවොත් තමයි. අර quick reflexes තියෙන set එක තමයි ඒක ඔබන්නේ. නැත්නම් අනිත් set එකට ඉතින් අවුලක් නැහැ. පස්සේ ගිහලා chill එකේ වීඩියෝ බලලා ඉතින් guys මේක තමයි මට ආපු මගේ watch band එක. ඉතින් මේක තමයි මම දාපු පළවෙනි order එක සහ මම දාපු පළවෙනිම item එක. ඉතින් අපි මේ වීඩියෝ එකකින් කතා වුණා කොහොමද item දාගන්නේ කියලා. තවත් අලුත් වීඩියෝ එකකින් තවත් unbox වීඩියෝ එකක් බලාපොරොත්තු වෙන්න. අදට අපි සමු ගන්න. එහෙනම් goodbye.